ඉතින් අදත් ඔයාලා එකතුලා ඉන්නවා කම්පියුටර් හાર્ඩ්වෙයාර් වීඩියෝ සීරීස් එකේ කෝස් යටතේ ගේන්න බැරි වුණ පොඩි වීඩියෝ එකක්. ඉතින් මේක ටිකක් පොඩි වීඩියෝ එකක් වෙයි. ඉතින් මේ වීඩියෝ ඉද අපි කතා කරන්න යන්නේ මොනවද? ඉතින් මේට කලින් අපි කතා කරා CPU එක තියෙන CPU cores. එතකොට cache memory, hyper threading. මේ වගේ දේවල් ගොඩක් ගැන අපි කතා කරා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් මුල් කාලේ නොතිබිච්ච, ඒ කියන්නේ 12 gen එක. එහෙමත් නැත්නම් Alder Lake එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙච්ච මේ CPU cores වල සිදුවන වෙනස්කම් ගැන දැන් අද අපි කතා කරන්න යන්නේ. ඒ කියන්නේ සරලවම කිව්වොත් එහෙම කෝස් වර්ග දෙකකට කැඩුණා මේකෙදි. ඉතින් ඒකෙදි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා performance course. එහෙමත් නැත්නම් P course සහ ඊට පස්සේ තව කොටසකට බෙදුණා. ඒ තමයි E course. ඒ කියන්නේ efficient course කියලා වර්ග දෙකකට. ඉතින් ඕක තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් එහෙනම් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඔය යට තියෙන බටන් එක ඔබලා like එකකුත් දාන්න. අපි යමු වීඩියෝ එක ඊටු ටික බලන්න. ඉතින් සරලව මේ Alder Lake කියන ආකිටෙක්චර් එක යටතේ අපිට බලා ගන්න පුළුවන් වුණ මේ 12 gen CPU lineup එක ගැන කතා කරොත් එහෙම performance අතින් ගත්තොත් එහෙම සෑහෙන ලොකු වෙනසකට ලක් වුණා. ඒ කියන්නේ අපිට දැන් මේකේ මේ course වර්ග දෙකකට කැඩුණ හින්දා ඒකට වෙනම thread director කියලා තාක්ෂණයක් මේ CPUs වල බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ පොර තමයි මේකේ මේ course හතරට වැඩ ටික බෙදා දෙන්නේ. course හතරක් තියෙන i3 එකක් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් CPU එකේ course හතරයි thread හතරයි. ඉතින් course threads ගැන මම කරලා දිනා මීට කලින් වීඩියෝ බලලා නැත්නම් ඔයාලට දැන් දකුණු පැත්තේ උඩ පේන නැති අය අකුරක් ඒක ඔබලා ඒ ටික ඔක්කොම බලාගෙන යන්න පුළුවන්. ඉතින් ඒවා බැලුවොත් ඔයාලට මේක තේරෙයි නැත්නම් මොකක්ද මේ කියන්නේ කියලා සමහරවිට නොතේරෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් සාමාන්‍ය දැනුවත් තියෙන අයට මම හිතන්නේ මේක තේරෙනවා ඇති. hyper threading කියන තාක්ෂණයේ තියෙන CPU එකක් ගත්තොත් එහෙම ඒ CPU එක CPU course 4ට අමතරව thread දෙක ගානේ හතරක් තියෙනවා. ඒ කියන්නේ course 4යි thread 8ක් විදිහට. ඉතින් මම හිතන්නේ ඒක වල දන්නා උගක් අය. ඉතින් මම අර වීඩියෝ වල මීට වඩා පැහැදිලිව කියලා දුන්නා. ඉතින් ඒවා ගිහිල්ලා බලන්න කැමතියි. performance course ගත්තන් පස්සේ ඒවා තමයි සාමාන්‍යයෙන් ලොකු වැඩ ටික තියෙන්නේ. අන්න ඒ ටික හැන්ඩල් කරන්නේ මෙයා තමයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඔයා වීඩියෝ එක එඩිට් කරනවා වෙන්න පුළුවන්. ඒක රෙන්ඩරින් වෙනවා වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ලොකු 3D එකක් මොකක් හරි රෙන්ඩරින් කරනවා වෙන්න පුළුවන්. නැත්නම් ගේමින් කරනවා වෙන්න පුළුවන්. ඔය වගේ ලොකු වැඩ ටික කරන්නේ මෙන්න මේ performance course. ඉතින් ඔක මතක තියාගන්න කෙටි ක්‍රමයක් කිව්වොත් එහෙනම් මම නම් මතක තියාගන්නේ සාමාන්‍යයෙන් performance කියන් පස්සේ සාමාන්‍ය ටිකක් ලොකු කාර්යක්ෂමතාවය කියන එකනේ. ඉතින් අන්න ඒක යටතේ තමයි මම මතක තියාගන්නේ. performance වැඩ කරන්න නම් P course හරි. ඉතින් ওই විදිහට තමයි ඒ වැඩ ටික එයා බලා ගන්නවා. ඊට පස්සේ මොනවද මේ efficient course කියන්නේ කියලා කතා කරොත් එහෙම efficient course කියලා කියන්නේ අර ලොකු වැඩ ටික තියෙන්නේ. ඒවට අමතරව සාමාන්‍ය අපි පොඩි දේවල් ඔය සින්දුවක් ප්ලේ කරනවා කියලා හිතන්න ඔයා නැත්තම් ලියුමක් ටයිප් කරනවා. ඒක සරලව කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් පොඩි වැඩ ටික. ඒ ටික තමයි මේ efficient course කියන ඒවා කරගෙන යන්නේ. efficient course තමයි ඔය වැඩ ටික බාර අරගෙන කරට අරගෙන කරගෙන යන්නේ. ඉතින් ලොකු වැඩ ටික P course කරනවා, පොඩි වැඩ ටික මේ E course කරනවා. ඉතින් මම හිතන්නේ දැන් වලට තේරෙන්නේ නැති මේ P සහ E course වල වෙනස්කම. ඉතින් මේවා වෙනමම හැන්ඩල් කරන්න තව එක ඩයල් එකක් ඉන්නවා. උගේ නම තමයි thread director. පොර තමයි මේවට ඔයා මේ ලොකු වැඩ ටික කරන්න, ඔයා මේ පොඩි වැඩ ටික කරන්න කියලා එයා තමයි ලස්සට මේ ටික බෙදලා දෙන්නේ. ඔය වගේ තාක්ෂණයන් ගොඩක් සමන්විත වුණා මේ 12 gen CPU lineup එකේ. අපි මේකේ වාසි ගැන කතා කරොත් එහෙනම් ඔයාලා හිතන්න සාමාන්‍ය CPU එකේ course 4ක් තියෙනවා නම් මම හැමදාම ගන්න සාමාන්‍ය course 4නේ. ඉතින් සාමාන්‍ය CPU course 4ක් තියෙනවා නම් එයා සාමාන්‍යයෙන් ලොකු වැඩ වලටත් මහන්සි වෙනවා, පොඩි වැඩ වලටත් මහන්සි වෙනවා. ඉතින් ඔගේ තව කතාවක් කියන්න පුළුවන් එක්කෙනෙක්ට එයාට turbo boost යටතේ සමහරට පොඩි ස්පීඩ් එකකින් වැඩ කරනවා කියලාත් කියන්න පුළුවන්. ඒ වුණත් එයාට යන කරන්ට් එක. එතකොට එයා රත් වෙනවා. එතකොට ඒකෙන් එයාගේ ආයු කාලය වගේ දේවල් තවත් අඩු වෙන්න බලනවා. ඒ වගේ දේවල් වලට විසඳුමක් විදිහට තමයි අපිට මේ performance සහ efficient කියන course වර්ග දෙක ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඒ අයට අදාළ වැඩ කටයුතු ටික කරගන්නවා. හරි. ඉතින් මේකෙදි වෙච්ච තව විශේෂ දෙයක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් මේ course සහ threads ප්‍රමාණය වෙන් වුණාන් පස්සේ දැන් ඔයාලට හිතෙන ඇති දැන් අරකේ තිබ්බ core count එකයි මේ දැන් කාලේන 12 generation වගේ ඉස්සරහට එන CPUs වල core count එකයි thread count එකයි ගත්තාන් පස්සේ සෑහෙන වෙනස්. ඉතින් ඒක ගත්තන් පස්සේ සමහරක් වෙලාවට අපිට බලා ගන්න පුළුවන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් Core i9 12900K කියන CPU එක ගත්තොත් එහෙම ඒ CPU එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා core count එක 16ක් කියලා ගහලා දිනවා thread ගත්තන් පස්සේ 24ක් කියලා ගහලා දිනවා. මොකද්ද ඒ? දැන් හිතෙන්න පුළුවන් ඇක්කියට මොකක්ද ඒ වෙලා දෙන්නේ? දැන් සාමාන්‍යයෙන් ඉස්සර නම් course 4යි නා thread 4යි යෝ නැත්නම් thread 8යි. එක්ක 4යි 8යි. එහෙම යන්නේ සාමාන්‍ය එක ඩබල් වෙන එක තමයි තියෙන්නේ. දැන් කෝ ගානට වඩා ඩබල් වෙලා thread ගන්න තියෙනවා. දැන් මේකෙදි මොකක්ද වෙලා තියෙන්නේ? එක්ක course 16ක් තියෙනවා නම් thread ගත්තන් පස්සේ තියෙන්න ඕන 32ක්වත්. දැන් මේ මොකක්ද වෙලා තියෙන්නේ? ඉතින් ඔන්න ඔයාලට
මං හිතන්නේ මේක ගොඩක් හොඳ ප්‍රශ්නයක්. ඔන්න දන්න ඩයල් ටිකක් කියනවනේ ඔන්න යටින් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. මෙන්න මේව තමයි බ්‍රදර් මෙහෙමයි මෙන්න මේ ටික ගැලවෙන්නේ මේ ටික ෂෙයා වෙලා මේ ටික ගානට බෙදෙන්නේ මේ විදිහට කියලා ඔන්න දන්න පොරවල් වලට යටින් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් ඔන්න චැලෙන්ජ් එක බාරගෙන යටින් දාන්න පුළුවන් කොහොමද මේ 16යි thread 24යි හැදුනේ කියලා. අල බලමු අපි කවුද දක්ෂයෝ ඉන්නේ කියලා. මොකද මේ ගණන් ගොඩක් හොයන්න ඕනේ. නැත්තම් අපිම කියලා හරියන්නේ නැහැ. ඔයාලා චුට්ටක් හොයන්න ඕනේ. ඒකට තමයි ටිකක් වැඩියෙන් දැනගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අර මම කිව්වා වගේ කලින් 12 generation එකේ ආපු ගොඩාක් වෙනස්කම් තියෙනවා. ඉතින් ඒවත් හොයලා බලන්න. ඉතින් subscribe කරලා නැත්නම් තාම channel එක දැම්ම subscribe කරලා channel එකට එකතු වෙන්න. ඉතින් අපි live දෙක තුනකුත් ආවා. ඉතින් ඉස්සරහට අපි live gameplay ගේනවා. අපේ මේ යන්නේ computer hardware video series එකේ දෙවෙනි video series එක. ඇත්තටම ඉතින් මම පළවෙනි series එක කරා මේ දෙවෙනි series එක. ඉතින් ඔයාලට ඉස්සරහට එකතුලා ඉන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන වැඩ ගොඩක් යනවා. ඉතින් channel එකට ගිහිල්ලා බලන්න ඔය අලුත් එක්කෙන්න අනිවාර්යෙන් subscribe කරලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම යටින් comment එකක් දාන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි performance course සහ efficient course ගැන කතාව. ඉතින් අපි එන බ්‍රහස්පතින්දා හවස 6ට සෙට් වෙමු.